ආයුබෝවන් දුවේ පුතේ. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ස්ක්‍රැච් භාවිතා කරලා කොහොමද වෙසක් එකට ඩිජිටල් නිර්මාණයක් කරගන්නේ කියන එක. මෙතනදී මුලින්ම මම කියලා දෙන්නම් බුදුරැස් මාලාව නිර්මාණය කරගන්න විදිහ. ඉතින් බුදුරැස් මාලාව නිර්මාණය කරන්න අපට අවශ්‍ය කරන්නේ පළමුවෙන්ම වෘත්තයක් ගන්න. සර්කල් එකක්. එතකොට අපිට මේ ඩිෆෝල්ට් ස්ප්‍රයිට් එක මෙතනින් අයින් කරන්න වෙනවා. ඒ නිසා මම මෙයා උඩ right click කරලා මේ එන මෙනුවෙන් delete click කරන්න. එතකොට අපිට මෙයාව remove කරගන්න පුළුවන්. ඊළඟට මම කිව්වා ඔයාලට ඕන කරන්නේ වෘත්තයක් ඇඳ ගන්න කියන එක. වෘත්තයක් ඇඳ ගන්න නම් අපිට මේ new sprite කියන word එක ඉස්සරහින් තියෙන මේ option 4න් මෙන්න මේ දෙවෙනියට තියෙන option එක තෝරගන්න වෙනවා. ඒක තෝරගත්තට පස්සේ ඔයාලට පෙනේ වගේ costumes කියන tab එක open වෙනවා. ඒ tab එකේ තියෙනවා මෙන්න මේ කෙලවරේම convert to vector කියලා වචනයක්. මෙන්න මේක උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ circle එක ඔයාලට කැමති පාටක් කැමති line width එකක් පාවිච්චි කරලා ඇඳ ගන්න. ඉස්සෙල්ලාම අපි tool එක හොයාගමු circle එකක් ඇඳ ගන්න ඕන කරන. මෙන්න මේ circle මෙන්න මේ ellipse tool එක ගන්නවා. අරගෙන මෙන්න මේ කොටසට ආවහම ඔයාලට පෙනේ fill වෙච්ච circle එකකුත් තියෙනවා. outline එක විතරක් තියෙන circle එකකුත් තියෙනවා. එතකොට මෙතනින් අපිට ඕන කරන්නේ පුතේ outline එක විතරක් තියෙන circle එක. ඒ නිසා මම මේ පළවෙනි එක ගන්නවා. අරගෙන line width එකත් ඔයාලට මෙන්න මෙහෙම change කරගන්න පුළුවන්. ඔයා medium size එකෙන් මේ line width එක තියාගන්න. මෙන්න මේ ප්‍රමාණයට වගේ තියාගෙන ඔයා කැමති color එකක් මේකට ගන්න. color එක ගත්තොත් අපි තද පාටක් color එක විදිහට ගන්නදී අපේ බුදුරැස් මාලාව ගොඩක් ලස්සන වෙනවා. ඒ නිසා මම මෙතනදී රතු නිල් කොළ වගේ පාටක් ඕගොල්ලන්ට ගන්න කියලා යෝජනා කරනවා. මම මෙතනදී පාවිච්චි කරනවා රතු පාට. පාවිච්චි කළා මම circle එක අඳිනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ circle එක අපිට දැන් මේ circle එක හරියටම position කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලට මේ මගේ circle එකේ center එක පේනවා ඇති මෙතන. මේ center එක ගෙනියන්න ඕනේ. ඔයාලට පසුබිමින් පේනවා ඇති මෙන්න මේ මෙතන පුංචි dot එකක් වගේ තියෙනවා. ඒ dot එක තියෙන තැනට ඔයා අරගෙන යන්න. මම dot එක තියෙන තැනට අරගෙන ගිහිල්ලා නවත්තන්න. දැන් ඔයා circle එක ඇඳගෙන ඉවරයි. ඊළඟට අපි මේකට ස්ක්‍රිප්ට් එක ගොඩනගමු. මුලින්ම අපි starting block එක තමයි ගන්න ඕනේ. starting block එක ගන්න අපි යන්න ඕනේ events කියන කැටගරි එකට. events කැටගරි එකේ තියෙනවා when green flag click කියලා starting block එකක්. මේ when green flag click කියන එක ගන්න හේතුව තමයි දැන් අපි මේ animation එක මේක ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මෙතන තියෙන මේ green flag එක click කරාම. ඒ නිසා ඒකට ගැලපෙන්නේ මෙන්න මේ when green flag click කියන block එක. මේක click කරාම ක්‍රියාත්මක වෙන්න නම් අපි ගන්න ඕනේ when green flag click කියන starting block එක. ඔයා කැමති නම් ඔයාගේ keyboard එකේ key එකක් පාවිච්චි කරලා මේක කරන්න. ඔයාට ගන්න පුළුවන් මෙන්න මේ වගේ starting block එකක්. දැන් මම පාවිච්චි කරේ මෙතන green flag එක. ඊළඟට අපි බලමු මේ circle එක මට දැන් කුඩා කරගන්න ඕනේ. උඩරිම කුඩා කරගන්න ඕනේ. ඒ සඳහා මම ගන්නෙ looks කියන කැටගරි එකේ තියෙන set size to කියලා block එකක් තියෙනවා. මෙන්න මේ block එක. ඒක අරගෙන අපි මේක 0 කරගමු. දැන් ඔයාලට මම මේක run කරලා පෙන්නනවා. දැන් ඔයාලට පේනවා circle එක ගොඩක් කුඩා වෙලා තියෙනවා. අපි මේක 20ට වගේ දාලා බලමු. දැන් ඔයාලට පේනවා ඊට වඩා ටිකක් විශාලයි. නමුත් මට මේක උඩරිම මම කිව්වා කුඩා කරගන්න ඕනේ. එතකොට බිඳුව කියන එකේ මම තියා ගන්නවා. ඊළඟට පුතේ මේ circle එක ක්‍රමක්‍රමයෙන් අපිට ලොකු කරගන්න ඕනේ. ඒකට අවශ්‍ය කරන block එක තමයි change size by 10 කියලා මෙතන තියෙන. අපිට මේ 10 කියන එක වෙනස් කරගන්න පුළුවන්. change size by 10 මම මෙහෙම කියලා ඔයාලට run කරලා පෙන්නන්න. දැන් ඔයාගේ circle එක ටිකක් ලොකු වෙලා තියෙනවා. තව change size by 10 එකක් මම මෙතන දානවා. තව ටිකක් විශාල වුණා.
ආයෙ change size by 10 එකක් වෙනවා. තව ටිකක් විශාල වුණා. දැන් ওই විදිහට අපිට ටිකෙන් ටික circle එක ලොකු කරගන්න ඕනේ. නමුත් මේ විදිහට blocks ගණනාවක් තියෙනවට වඩා අපිට ලේසි ක්‍රමයක් තියෙනවා. ඒ තමයි අපිට පුළුවන් එක block එකක් මෙහෙම තියාගෙන control වල තියෙන looping block එකක් අරගන්න. මම මෙතනදී භාවිතා කරනවා forever කියන looping block එක. මේ looping block එක ඇතුළට මෙන්න මෙයාව මේ විදිහට දානවා. දැන් අපි බලමු. මේ බලන්න. දැන් ඔයාලට පේනවා circle එක වාගේ ලොකු වෙනවා. නමුත් තව මේක අපිට හදන්න ඕනේ. අපිට මේ ලොකු වෙන එක වාර ගානක් අපිට දෙන්න පුළුවන්. කොච්චර වාර ගණනක් මේ විශාල වෙන එක වෙන්න ඕනේද කියන එක. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ control category එකේම තියෙන repeat block එක. repeat block එක ඇතුළට මේ change size by 10 කියන block එක දාලා අපි ඒක forever ඇතුළට දාමු. එතකොට කිසියම් වාර ගණනක් නිරන්තරයෙන්ම මේක සිද්ධ වෙනවා. දැන් අපිට කරන්න ඕනේ මේ circle එකේ color එක වෙනස් කරමින් මේ විශාල වීම සිද්ධ වෙන්න. ඒකට අපි පාවිච්චි කරන්නේ looks කියන category එකේ තියෙන change color effect කියන block එක. ඔන්න බලන්න මම මේක දැම්මහම ඔයාලට පේන්නේ මේකේ color එක change වෙමින් තමයි සිද්ධ වෙන්නේ. ඔය හරි. okay. ඊළඟට අපි යමු මේ ලොකු වෙච්ච circle එක මට නැවත කුඩා කරගන්න ඕනේ. නැවත විශාල වෙන්න ඕනේ, කුඩා වෙන්න ඕනේ, විශාල වෙන්න ඕනේ. ඒ ආකාරයට හදා ගන්න නම් අපි මේකට ගන්න ඕනේ නැවතත් set size to කියන block එක. set size to කියන block එක මෙන්න මේ repeat block එක අවසානයට ගිහිල්ලා තියලා මේක 0 කරන්න. එතකොට අපි බලමු මේක run කරලා. මෙන්න මේ විදිහට එනවා නම් තමයි වඩා හොඳ. කුඩා වෙනවා විශාල වෙනවා. කුඩා වෙනවා විශාල වෙනවා. දැන් පුතේ ඔයාලට මේකේ වේගය වැඩි නම් ඔයාලට පුළුවන් මේකේ change size by කියන තැනින් මේකට කුඩා අගයක් දීලා මේක වෙනස් කරගන්න. ඒ වගේම repeat වෙන වාර ගන්න වැඩි කරගන්න. මම මේකට 25ක් දෙනවා. ඔයාලට පේනවා ඇතිද? circle එක විශාල වෙනවා. කලින්ට වඩා ටිකක් හිමීට තමයි විශාල වෙන්නේ. ඔයාලට මේකේ values ටික මේ දාන අගයන් වෙනස් කරමින් ඔයාලට පුළුවන් මේකේ වේගය සහ විශාලත්වය වෙනස් කරගන්න. මේ විදිහට ගන්න පුළුවන්. හරි. දැන් මට අවශ්‍ය කරනවා මේ circle එකේ මැදටත් color ටික අපේ මේ ඇඳෙන circle එකේ මැදටත් color ටික set වෙන විදිහට හදාගන්න. ඒකට අපි ගන්න ඕනේ මේ control category එකේ තියෙන create clone of myself කියන block එක. ඔයාලට පේනවා ඇති. දැන් බුදුරැස් මාලාව අපි සම්පූර්ණ කරලා ඉවරයි. අපි දැන් නිර්මාණය කරලා ඉවරයි.